सिंगापुर सील साधर रुसिया सह युक्रेन तरती मे युद्ध मे अवृद्ध इवर वेदी लगुवती हेम मे अवृद्ध इवर विन दिदास विसितुने वीवर वेदी लगुवती हेम दिदास विसितुन वेनकोट अवश्य अवियायुध मे वेनकोट निष्पादने पटंग अरगिन इवर ऐलंग अवृद्ध मे युद्ध नवती दिखी लगुवती हेम विशाल प्रश्नार्थ अर्थम तीन हरे ऐक पत्ती दवाधर्म यागे से पटंगारगिन इवरा ऐकिया दंग विंट सीसन हेमता हिम बेटन काल पटंगंड उन्न वगे तीरने कटवल दिन पटंग अरगिन तीरने दंग मे युद्ध विशेष युद्ध हमद नाविक हमद गुआन हमद धन किसी प्रश्न हब गोडमे इन से बल उंट विशाल प्रश्न इवरा ऐकिया मे सीतले युद्ध करे बह दिरी मे युद्ध मुनाद वेडे अनेकदमा अद वीडियो के कथाकरण ऐसी मिसाइल दोके पुराटम तिब अटवल गणनाव तिब मिसाइल वल तोग मेवन अवसम वेला हमार इधिरीट मे युद्ध मुनाद वेडे अने सविस्तरात्मक कथाकर मे वीडियो के यदि मम इसल कील युद्ध पिटिया मुनाद वेन्न कील दुंगा नगर विशेष गोडबिमे रणवीर हेमंत युद्ध बट युद्ध सीट अणुअपितर नतर कलिए हेतु ऐ काल गुणी ऐकिया दिमवेटन काले पटंगर नदी सामान्य अनेवसल वेट एलियट अविल युद्ध करण बरी कथावा कण ए हेतु हिंदा गोडबिमे हुंगा प्रश्न अडवीलाती दंग मे युद्ध यदि वेडिवशेम सिद्धवेन्नी मिसाइल तमाय हबाई मेदन तीन प्रश्न तमाय मिसाइल वाल तीन स्टॉक मे युद्ध सहैंड वशेम भावितर युवराय विशेषम युक्रेन यूरोपे रटवलवली कैनडा वगे रटवलवली इंग्लैंड वगे रटवलवली मिसाइल के ना दूमना दें ए मिसाइल तुग अवसान मेला इधरियट मुनाद वेन्नी तमाय मेतन तीन विशाल प्रश्नार्थे दें अमेरिका कीनवा मे वेनकोट एगुलंगे गबडावे हेमंत एगुलंगे अभी गबडावे तिब्ब हुंगा मिसाइल दें अवसान मेला युवराय खेला अभी हम दंडा बोईंग की एक तरह आयतन मेघ गुण्यान निष्पादने करना आयतन वितरकते हुए अभी आयुध निष्पादने करना आयतने उत्तम है दे बोईंग की आयतने इद्रियट अविलती मेघोल की अभी इद्रियट युक्रेन मिसाइल सपयान केला एक गोल एक तरह प्रपोसल का दिल तेना प्रपोसल के डीटेल के समार वचन मट तेरू मम इतम सरल तेरूंगंड पुलवांग विधि मम मेक की अन्ना एक अने में बोईंग की आयतने गबड़ावे तीन इतना रॉकेट मोटार विशेष एक अने मेक सीएट सी या मिसाइल एक अमतर कोटसा की तरह एक रॉकेट टेका की तरह मन में रॉकेट टेकट की एम 26 M देखा ही हायर रॉकेट मोटारे खेला इधर मेयर मोटारे मिगलंगा ओन तरन तीनों इधर हेतु तमाय अफगानिस्तान सह अमेरिका व युद्ध यदि वैडिवशेम में M 26 की ना रॉकेट मोटारे वैडिवशेम अमेरिका उठे सफेल अतिबे में बोइंग की ना आयतने तमाय इधर एक बार में युद्ध ने तो ना अमेरिका व आवाज लिया इट पासे मिगलंगा दें ओन तरंग स्टॉक्स तीनों है भाई मेक वितरक युद्धपीठ यदि भाविता करण बह मे रॉकेट मोटारे पुपूरण द्रव्य करें मम इतम सरल की अने की समार मट तीर हई पुलवा सरल की मे रॉकेट मोटारे पुपूरण द्रव्य करे निका पुपूरण द्रव्य रॉकेट ईट अदाल मे जीपीएस सिस्टम रोने मे वगे देवा इकत करला मिसाइल या हदंड पुलवां खेला अमेरिका रजेट मेगोल प्रपोसल का देना मे के तव एक वास्या के गोलंट तीन ये तमें पिरीवय हुंगा अडु मम एक उदाहरण की अन्ना सामान्य मे युद्ध भाविता करप हुंगा पुपूरण द्रव्य GBU-39 की एक तरह बोम्ब विशेष एक बोम्ब अमेरिकन डॉलर मिलियन 40,000 है ඒ තරම් විශාල පිරිවැහක් මේ යුද්ධයට යන අන්න ඒකත් එක්ක සංසන්දනය කරලා බලනකොට දැන් බෝයිං ආයතනය දීලා තියෙන මේ ප්‍රොපෝසල් එකේ 50% විතර පිරිවැයක් අඩුයි. ඒ වගේම නිෂ්පාදන කාලය ගත්තා නම් එහෙම දැන් අලුතින් මිසයිලයක් නිෂ්පාදනය කරනකොට අවුරුද්දක් විතර කාලයක් යනවා. කියන්නේ එක මිසයිලයක් නෙවෙයි දැන් එක යුද්ධයකට අවශ්‍ය එක ලොට් එකක් ඕන අවුරුද්දක් විතර කාලයක් යනවා. හැබැයි මේ විදිහට තියෙන අමතර කොටස් ඔක්කොම එකතු කරලා මේ වගේ රොකට් එකක් එහෙම නැත්නම් මිසයිලයක් හදනවා නම් මාස 6ක කාලයක් තමයි යන්නේ.
දැන් බෝයින් ආයතනය මේ විදිහට නිෂ්පාදනය කළා ඉදිරි මාස 6 ඇතුළත අවශ්‍ය තරම් අපි මිසයිල් දෙන්නම් කියලා පොරොන්දු වෙලා තියෙන යුක්‍රේනයට අන්න ඒකට දැන් නිෂ්පාදනයට කවුද සල්ලි දෙන්න යන්නේ ඇමරිකානු රජයෙන් තමයි ඒක බෝයින් ආයතනය දීලා තියෙන ප්‍රොපෝසල් එක අනිත් පැත්තේ ලොක්හෙඩ් මාටින් කියන තව ආයතනයක් ඒගොල්ලොත් අවිආයතන නිෂ්පාදනය කරන ආයතනයක් තමයි ඒගොල්ලෝ ගාව දැන් මිසයිල් නැහැ හැබැයි දැන් ඉදිරියට මේ යුද්ධය ගෙනියනවා නම් මම කලින් කිව්වා වගේ ගොඩබිමේදී මේ යුද්ධය ඉදිරියට ගෙනියන එක හුඟක් අපහසුයි මොකද ඉදිරියට තවත් හිම වැටෙන එක වැඩි වෙනකොට කිසිම හේතුවක් උඩ සෙබළුකට ගිහිලා හිතුමතේ ගිහිලා යුද්ධ කරන්න බෑ ඒක අපි හැමෝම දන්න දෙයක් දැන් මිසයිල් වලින් තමයි එල්ල කරන්න ඕනේ ප්‍රහාර හැබැයි මෙතනදී මේ ලොක්හෙඩ් මාටින් කියන මේ ආයතනයට පවා දැන් මිසයිල තොග අවසන් එමන තමයි ස්ටොක් එක ඉවර වෙලා තියෙන්නේ එක උදාහරණයක් කිව්වොත් එහෙම HIMARS HIMARS කියන එක්තරා මිසයිල් විශේෂයක් ඒගොල්ල මුළු අවුරුද්දටම නිෂ්පාදනය කරන්නේ මිසයිල් 4000ක් විතර. හැබැයි මේ යුද්ධයට විතරක් මේ යුද්ධය පටන් ගත්තේ පෙබරවාරි වල. තාම මේ අවුරුද්ද ඉවර වුණෙත් නැහැ. හැබැයි මේ මාස 10ක කාලය ඇතුළත 5000ක් ඒගොල්ල නිෂ්පාදනය කළද නේ. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ කැපැසිටි එකට වඩා ඒගොල්ලන්ගේ ධාරිතාවට වඩා 1000ක් වැඩිපුරත් නිෂ්පාදනය කරලා තිනවා මාස 10ක කාලයක් ඇතුළත සාමාන්‍ය අවුරුද්දකට 4000 ඒගොල්ලෝ නිෂ්පාදනය කරන්නේ ඉතින් ඒකත් මේගොල්ලෝ යුක්‍රේනයට දීලා ඉවරයි අන්න ඒ හේතුව හින්දා දැන් ලොක්හෙඩ් මාටින් එකේ පවා මිසයිල තොග අවසන් ඒගොල්ලොත් ඇමරිකාවට ප්‍රොපෝසල් එකක් දීලා තිනවා long distance සහ short distance missiles ඒ කියන්නේ දුරට ප්‍රහාර එල්ල වෙන මිසයිල්ස් වෙන්න පුළුවන් ළඟට ප්‍රහාර එල්ල වෙන මිසයිල්ස් වෙන්න පුළුවන් මේවා නිෂ්පාදනය කරන්න ඒගොල්ලන්ට මෙච්චර පිරවයක් යනවා මේ වගේ තාක්ෂණයක් ඒගොල්ලෝ භාවිත කරනවා කියලා මෙතනදී වැඩි වශයෙන්ම මේගොල්ලෝ නිෂ්පාදනය කරන්න යන්නේ GLSDN කියන එක්තරා මිසයිල් විශේෂයක් GLSDN කියලා කියන්නේ ground launch small diameter කියන එක්තරා මිසයිල් විශේෂයක් මේක කෙටි දුරකට භාවිත කරන මිසයිලයක් කෙටි දුරක් කියලා කියන්නේ සාමාන්‍ය යුද්ධයකදී කිලෝමීටර් 100 වගේ තමයි කෙටි දුර කියලා අපි සලකන්නේ මොකද සමහර මිසයිල් දින කිලෝමීටර් 500 දුරකට යන මිසයිල් පවා තියෙනවා ඉතින් මේවා වැඩි වශයෙන් නිෂ්පාදනය කරන්න යනවා කියලා ඒ විතරක් නෙවෙයි දැනට ඒගොල්ලෝ ගාව තියෙන මෑන් පවර් එක එහෙම නැත්නම් වැඩ කරන්න මිනිස්සු මදි කියලා මේගොල්ලෝ අලුතින් කට්ටිය පවා බඳවා ගන්න යනවා කියලා අලුතින් job categories කියලා කියන්නේ සාමාන්‍ය marketing කියවම එක job category එකක් HR කියන්නේ තව එක job category එකක් finance කියන්නේ තව එක job category එකක් අන්න ඒ වගේ මේ ආයතනයේ ඇතුලේ තව අලුතින් job categories 15ක් මේගොල්ලෝ එකතු කරලා තියෙනවා අන්න ඒ 15ට අවශ්‍ය මිනිස්සු එමණත ශ්‍රමය දැන් ඒගොල්ලෝ බඳවා ගන්න යනවා කියලා ඒගොල්ලෝ ඒකත් proposal එකක් හැදෙට ඇමරිකානු රජයට දීලා තියෙනවා අන්න ඒකට පවා ඒ කියන්නේ අලුතින් ආයුධ නිෂ්පාදනය කරන්න අලුතින් මිනිස්සු බඳවා ගන්න මේ හැම දෙයකටම මේ ලොක්හෙඩ් මාටින් කියන ආයතනයට සල්ලි දෙන්න යන්නේ වෙන කවුරුත් නෙවෙයි ඇමරිකානු රජය. ඒ කියන්නේ මේ යුද්ධයට අවශ්‍ය 90%ක් විතර මිසයිල් ඉදිරි අවුරුද්දේදී නිෂ්පාදනය වෙන්න යන්නේ මේ බෝයින් සහ ලොක්හෙඩ් මාටින් කියන මේ ආයතන දෙක තමයි වැඩි වශයෙන් නිෂ්පාදනය කරන්න යන්නේ. අන්න ඒකට සල්ලි දෙන්න යන්නේ ඇමරිකාව 2023 අවුරුද්දට අවශ්‍ය හැම ආයුධයක්ම හැම මිසයිල් විශේෂයක්ම පළවෙනි මාස 6 ඇතුළත මේගොල්ලෝ නිෂ්පාදනය කරලා ඉවර කරන්න යනවා කියලා තමයි මේ ප්‍රොපෝසල් එක දීලා තින්නේ. අන්න ඒක හින්දා තමයි මම වීඩියෝ එක පටන් ගන්නකොටම කිව්වේ 2023 දී පවා මේ යුද්ධය ඉවර වෙයිද කියලා අහුවත් එහෙම මේ රටවල් දෙක ඉවර වෙන්න ඕනේ කියලා හිතුවා. දැන් ඇමරිකාව වගේ රටවල් ඇමරිකාව පිටිපස්සේ ඉන්න රටවල් මේක නවත්තයිද කියලා අහුවත් එහෙම එතනත් විශාල ප්‍රශ්නයක් තියෙනවා නැතුවමත් නෙවෙයි. හරි. දැන් මේගොල්ලෝ නිෂ්පාදනය කරලා මේ දෙන්න යන මිසයිල් මේ යුද්ධයට ඇති වෙයිද කියලා අහුවත් එහෙම ඇති වෙන්නේ නැහැ. ඊට හේතුව තමයි යුක්‍රේනයට මොනවා දුන්නත් රුසියාවේ එයාර් ඩිෆෙන්ස් සිස්ටම් එක. ඒ කියන්නේ මේගොල්ලෝ මිසයිලයක් යවනකොටම රුසියාවේ තියෙන මිසයිලයක් ඒ සෙන්සර් එකක් හරහා අහසේදීම පුපුරලා දානවා. ඒක ගොඩබිමට ඇවිල්ලා වැටෙන්නේ නැහැ. අන්න ඒ පැත්ත යුක්‍රේනයත් එක්ක සංසන්දනය කරලා බලනකොට රුසියාව ස්ට්‍රොง වැඩි. අන්න ඒ හේතුව හින්දා මේ මිසයිල උදාහරණයකට 5000ක් දුන්නා නම් එහෙම මේ 5000 සමානට 5000ම රුසියාව ඇතුළට ගිහිල්ලා එම නැත්තම් රුසියාවේ කැම්ප්ස් වලට ගිහිල්ලා වදින්නේ නැහැ. ඒකෙන් 50ක් 60ක් විතර අහසේදීම රුසියාව පුපුරලා දානවා. අන්න ඒ වගේ දෙයක් තමයි මේ වෙනකොටත් සිද්ධ වෙමින් යන්නේ. අන්න ඒ හේතුව හින්දා යුක්‍රේනයේ අලුත් මිසයිල් විශේෂයක් ඒගොල්ලෝ ඉල්ලලා දිනා ඇමරිකාවෙන්. ඒ මිසයිල් විශේෂය තමයි ATACMS කියලා කියන එකට. එහෙම නැත්නම්
ආමි ටැක්ටිකල් මිසයිල් සිස්ටම් කියන එක. මේක ඉතාමත් වේගයෙන් යන මිසයිලයක්. ඒ විතරක් නෙවෙයි වැඩි දුරකට යන මිසයිලයක්. මෙයා යන අවම දුර කිලෝමීටර් 297ක්. ඒ කියන්නේ අවම මෙයා 297ක් යනවා කිලෝමීටර්ස්. ඒ තරම් දුරකට යනවා. ඒ කියන්නේ ඒක ඉතාමත් බලවත් මිසයිලයක්. හැබැයි මේ වෙනකොට ඇමරිකාව කියලා තියෙනවා අන්න ඒ මිසයිලය යුක්‍රේන්ට දෙන්නේ නැහැ කියලා. ඒකටත් විශාල හේතුවක් තියෙනවා. ඊට හේතුව තමයි දැන් ඇමරිකාවේ තියෙන හුඟක් තාක්ෂණය රුසියාව ඉගෙනගෙන ඉවරයි. ඒ කියන්නේ මේගොල්ලෝ මිසයිල දෙනකොට මේ මිසයිල ගිහිලා රුසියාවට කොහේ හරි තැනක පතිත වෙනවා. එහෙම නැත්නම් අහසේ පුපුරලා හරි ඒකේ අමතර කොටස් ටික රුසියාවේ දේශ සීමාව ඇතුළට ගිහිල්ලා වැටුණාට පස්සේ මේ අමතර කොටස් ඔක්කොම රුසියාව එකතු කරනවා. මේක එකතු කරලා ඒගොල්ලෝ යවන්නේ ඉරානයට. මම කලින් වීඩියෝ එකේ අප්ඩේට් එකක් දුන්නා රිවර්ස් ඉන්ජිනියරින් කියන්නේ මොකක්ද කියලා. එතකොට ඉරානය මොනවද කරන්නේ? මේක රිවර්ස් ඉන්ජිනියරින් කරනවා. ඒ කියන්නේ මේක කොහොමද මේගොල්ලෝ නිෂ්පාදනය කරලා තියෙන්නේ? මොන වගේ තාක්ෂණයක් මේගොල්ලෝ භාවිත කරලා තියෙනවද කියලා අන්න ඒ තාක්ෂණය ආයමත් රුසියාවට දෙනවා. මේකට ප්‍රතිප්‍රහාර එල්ල කරන්නේ කොහොමද කියලා. අන්න ඒ බය හින්දා මේ වෙනකොට ඇමරිකාව ප්‍රතික්ෂේප කරලා තියෙනවා යුක්‍රේනයේ මේ ඉල්ලීම. ඒ තමයි මේ ATA CMS කියන මේ මිසයිලේ දැනට දෙන්නේ නැහැ කියලා. ඉතින් මේ හැමදේම මේ වීඩියෝ එක සාරාංශයක් හැටියට ගත්තා නම් එහෙම ඊළඟ අවුරුද්දේ මේ යුද්ධය ඉවර වෙයිද කියලා හෝ තින් එහෙම විශාල ප්‍රශ්නාර්ථයක් තාමත් තියෙනවා. සුබ දවසක්.